My dream job. Hotel management course එකක් ඉවර කරලා හොටෙල් ෆීල්ඩ් එකට යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. සිංහල ටිකක් අඩු කරලා කියන්න. හොටෙල් මැනේජ්මන්ට් පඩික්කේ විරුද්ධ. මගේ ජීවිතවල අමතක නොවන දවසක් කියලා කියන්නේ අපේ ක්ලබ් එකෙන් අපි කල්චරල්ස් එකට බණ්ඩාරවෙල ගියා. ඒ දවසේ පුරා අපි ගොඩාක් සතුටු වුණා. ඒ කල්චරල් දවස මට අමතක වෙන්නේ නෑ. A day I'll never forget. මගේ ජීවිතේ මට අමතක නොවෙති දේ තමයි මම මීඩියා කෝස් ගිය දේවල්. ඒකෙන් මම ගොඩක් දේවල් ඉගෙන ගත්තා. මට RJ and VJ එකක් වෙන්නත් චාන්ස් එකක් ලැබුණා. ඒ නිසා මම ඒ දේ තමයි මට අමතක වුණේ. රස. කාත්තේ. ஆ என்னது நம்ம எல்லாம் அந்த அது எப்படி சொல்றது? පරිසරය පිරිසිදුව තබා ගත්තොත් අපිට සෞඛ්‍ය සම්පන්නව ජීවත් වෙන්න පුළුවන්. අධ්‍යාපනය වැදගත්. Education is important our future. කල්හි எங்களுடைய எதிர்காலத்துக்கு மிக அவசியம் அவசியம் ஆகும். ஆகும். My role model is my father. முன்மாதிரி තාත්තා. වීරයා. Once more, please. මගේ වීරයා තාත්තා..